සුබ දවසක් වේවා ඔයාලට. උන ටික කාලයකට පස්සේ සජීවිත් මාස් කිචන් එකෙන් අපි අද ඔයාල වෙනුවෙන් අරන් ආවේ ගොඩාක්ම ගොඩාක් රස ඇරබික් ඩෙසර්ට් රෙසිපි එකක්. මේකට කියන්නේ බාස්බුසා කියලා. ගෙදරදීම වරට මේක ඉතාමත් ඉක්මනින් හරිම පහසෙන් ගොඩාක් රසට හදා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම මුලින්ම භාජනයට එකතු කරගන්නවා රුලන් කප් දෙක. ඊළඟට මම මේකට එකතු කරගන්නවා සීනි. මම මෙතන ගත්තේ දුඹුරු සීනි. ඔයාලට කැමති නම් සුදු සීනිවත් ගන්න පුළුවන්. ඊළඟට මම එකතු කරගන්නවා බේකින් සෝඩා. ඊළඟට මම මේ ඔක්කොම විස්ක එකකින් මේ විදිහට කලවම් කරගන්නවා. ඊළඟට මම මේකට එකතු කරගන්නවා කිරි. ඔයාලට මේකට ෆ්‍රෙෂ් මිල්ක් ඒ වගේම පිටි කිරි දිය කරලා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේක හොඳට මේ වගේ විස්ක එකකින් ආපහු කලවම් කරනවා. මම දැන් මේක හොඳට විස් කරගෙන තියෙන්නේ. දාගත්තු සීනි හොඳට දිය වෙනකන් අපි මේ විදිහට මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේක මේ විදිහට දියාරු ගතියට තිබ්බට මේක ටිකක් වෙලා යනකොට මේ කිරි ටික හොඳට මේකට උරා ගන්න නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මේකේ සුවඳ වැඩි කරගන්න මේකට මේක එකතු කරනවා වැනිලා. ඔයාලා කැමති නම් විතරක් වැනිලා එකතු කරගන්න. මම අර හොඳ සුවඳක් ඕන නිසා තමයි වැනිලා එකතු කරගත්තේ. මම මෙතන තැටියක් ලෑස්ති කරගෙන තියෙනවා. මේකේ හොඳට බටර් තවරගෙන තියෙන්නේ. ඊළඟට මම මේ අපි හදාගත්ත මිශ්‍රණය අපි මේ තැටියට එකතු කරනවා. මම දැන් භාජනයට අපේ මිශ්‍රණය දාගෙන තියෙන්නේ. මේක හරියටම මම පැයක් විතර තියා ගන්නවා. මොකද මේක දැන් මේ පේනවනේ මේක ටිකක් දියාරු ගතිය වැඩි. මේ රුලන් වලට අපි දාපු කිරි ටික හොඳට උරා ගන්න ඕනේ. ඒ නිසා තමයි මම පැයක් විතර මේක තියාගන්නේ. මේ තේනේ අපේ මිශ්‍රණය හරියටම පැයකට පස්සේ දැන් හොඳට රුලන් වලට කිරි ටික උරාගෙන තියෙනවා. මම දැන් මේ ඩෙසර්ට් එකේ තව ලස්සන වගේම රස වැඩි කරගන්න කජු එකතු කරගන්නවා උඩින්. මේක මම මුලින් කිව්වා වගේම අරාබි ඩෙසර්ට් එකක් නිසා ඒගොල්ලෝ ගොඩක් මේ ඩෙසර්ට් එකට පාවිච්චි කරන්නේ ආමන්ඩ් නැට. ගෙදර ආමන්ඩ් තිබෙන නිසා තමයි මම අද මේ කජු පාවිච්චි කරන්නේ. මම දැන් මේ විදියට ඩෙසර්ට් එක උඩින් කජු ටික තියා ගන්නවා. ඔයාලට ගෙදර තියෙනවා නම් මේකට ආමන්ඩ් එකතු කරගත්තට ප්‍රශ්නයක් නැහැ. මම දැන් මේකට කජු ටික දාගෙන ඉවරයි. මම දැන් මේක හරියටම සෙල්සියස් අංශක 170ට ප්‍රීහීට් කරපු අවන් එකක විනාඩි 40ක් 45ක් අතර ප්‍රමාණයක මේක හොඳින් බේක් කරගන්න ඕනේ. දැන් අපි ඩෙසර්ට් එකට ඕන සුගර් සිරප් එක හදාගමු. මම මුලින්ම මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට දාගන්නවා දුඹුරු සීනි. මම මෙතන දුඹුරු සීනි අරන් තියෙන්නේ මොකද සුගර් සිරප් එකේ කලර් එක එතකොට බ්‍රවුන් පාටක් එනවා. මම දැන් ඒකටම එකතු කරගන්නවා වතුර. ඊට පස්සේ සීනි ටික දිය වෙනකම් මම මේක හොඳට කලවම් කරගන්නවා. අපි මේක හදන්නේ සුගර් එක අපි කැරමල් කරන්නේ නැහැ. සුගර් සිරප් එකක් තමයි අපි හදාගන්නේ. දැන් අපි සුගර් සිරප් එක ඔයගලන්ට පේනවා ඇති හොඳට පෙන දාලා මේක උතුරගෙන එන්නේ. මම දැන් ලිප ඔෆ් කරගන්නවා. ලිප ඔෆ් කරගෙන මම දැන් ඒකට එකතු කරගන්නවා දෙහිුෂ ටිකක්. දෙහි එකතු කළා මම මේක හොඳට මික්ස් කරගන්නවා. දැන් මේ සුගර් සිරප් එක අපි හොඳට නිවෙන්න තියන්න ඕනේ. අපේ ඩෙසර්ට් එක බේක් වුණාට පස්සේ ඩෙසර්ට් එක උඩින් දාන්න පුළුවන් වෙන විදිහට මේක හොඳින් නිවෙන්න තියාගන්න ඕනේ. මේ තියෙන යාළුවනේ මම බේක් කරගත්ත අපේ ඩෙසර්ට් එක. මම දැන් මේක උඩට අපි කලින් හදාගත්ත සුගර් සිරප් එක එකතු කරගන්නයි යන්නේ. සුගර් සිරප් එක මම දැන් ඩෙසර්ට් එකට දාගෙන ඉවරයි. මේක හරියටම පැය 6ක් විතර ශීතකරණයේ දාලා හොඳට මේ සුගර් සිරප් එක ඩෙසර්ට් එකට උරා ගන්නකම් තියාගන්න පුළුවන්. ගොඩක්ම හොඳයි මේක රෑ කෙලි වෙනකම් විතර ශීතකරණයේ දාලා තියාගන්න පුළුවන් නම්. මොකද එතකොට හදපු සුගර් සිරප් එක හොඳට මේ අපේ ඩෙසර්ට් එකට උරා ගත්තාම හොඳ රසයක් ඒ වගේම හොඳ සුවඳක් එනවා.
මෙතින් යාළුවනේ අද මං හදමු රසම රස ඇරබික් ඩෙසර්ට් එක ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න පොඩි අයත් අනිවාර්යයෙන්ම ගොඩක්ම කැමති වෙයි මේ ඩෙසර්ට් රෙසිපි එකට ඔයාලා හදලා බලලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා ඒ වගේම තමයි අපේ channel එකේ මේ වගේම තවත් අලුත් videos දාන්න subscribe කරන්නත් අමතක කරන්න එපා එහෙනම් මේ වගේම තවත් අලුත් video එකකින් මං එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්